හලෝ කට්ටිය. ඉතින් අද අපි කතා කරන්න යන්නේ SSDද hard drive ද කියලා. ඉතින් ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නේ යන්නේ SSD එකද හොඳ hard drive එකද? ඒ කියන්නේ ගොඩක් කට්ටිය මම හිතුවා SSD එකක් දානවද hard drive එකක් දානවද කියලා. ඉතින් අද අපි වීඩියෝ කතා කරන්නේ SSD was hard drive ගැන. ඉතින් මුලින්ම කතා කරමු SSD එකක් ගැන. මොකද SSD කියන එක තේරුම තමයි solid state drive. නැත්නම් අපි කියන්නේ ෆ්ලෑෂ් ස්ටෝරේජ් එක තමයි SSD එකක් කියන්නේ. hard drive එකක් කොත් එහෙම එක විගොතෙන් මැග්නටික් නැත්නම් චුම්බක තාක්ෂණේ data input නැත්නම් data තියාගන්න දෙයක් තමයි මේ hard drive එක තුළ වෙන mechanism එක. ඉතින් ඔයාලා මම ඉස්සරහ දාන වීඩියෝ ක්ලිප්ස් වලදී ඔයාලට බලා ගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මුලින්ම කතා කරත් මුලින්ම SSD වලට කලින් ලෝකේ හොයාගත්ත මුලින්ම කොතේම හොයාගත්ත වැඩි මුලින්ම ආයි hard drive තමයි මහදිටම ගොඩක් අපිට මාකට් එකේ දකින්න තිබුණේ. පසු කාලෙක අපිට මුලින්ම ආවා SATA hard drive අපි කියන්නේ SATA SSDs සාමාන්‍ය අපි පාවිච්චි කරන SSD. ඉතින් ඊට පස්සේ ආවා SATA SSD කියලා. ඒක ටිකක් අර SATA SSD එකට වැඩිය වෙනස්. හැබැයි ස්පීඩ් එක තින්ගලද ගොඩක් වැඩි. ඊට පස්සේ අපිට ආවා M.2 SSD. M.2 වලින් කියලා වෙනම ආවා PC Express වලින් කනෙක්ට් වෙන SSD ගොඩක් ස්පීඩ් එක වැඩි එකක්. ඊට පස්සේ ආවා අපිට NVMe SSD එක. ඉතින් දැනට තියෙන වේගවත්ම SSD තමයි NVMe කියන්නේ. ඉතින් hard drive එකත් හොඳයි. hard drive ඉතින් කාලෙන් කාලට ආවා. ඉතින් දැන් මේ වෙද්දි hard drive වල තියෙන්නේ ගොඩක් කලකට RPM එකත් එක තමයි hard drive වෙනස් වෙන්නේ. ඉතින් hard drive එකත් මේකේ වර්ග තියෙනවා. ඉතින් ගොඩක් සමහර hard drive වෙනවා CCTV වලට විතරක් ස්පෙෂල් ලේ වෙනවා. PC වලට විතරක් ස්පෙෂල් ලේ වෙනවා. laptop වලට විතරක් ස්පෙෂල් ලේ වෙනවා. ඉතින් මේ විදිහට hard drive ජාති ගොඩකට ඉතින් වෙන් කරනවා. ඉතින් ඔහොම බෙදාගත්ත ඉතින් ගොඩක් කලට අන්තර ගන්නම නිසා සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම desktop hard වලට ගත්තොත් එහෙම වෙනම තියෙන මේකට desktop hard drive කියලා වෙනම hard drive කාණ්ඩයක්. ඉතින් මේ desktop hard drive කියන එක සාමාන්‍ය hard drive ගත්ත මේ ගහලා තියෙන desktop කියලා laptop hard drive ගත්තොත් එහෙම සාමාන්‍ය එක ගොඩක් පොඩි අනිත් hard drive වලට වැඩිය හැරින් අර SATA SSD එක වගේ. මුලින්ම කතා කරමු මේකේ වේගය ගැන. ඉතින් වේගය ගැන කතා කරද්දී එහෙම ඔයාලට ගොඩක් වේගයෙන් වැඩ කරන්න මූල ධානය ගොඩක්ම ස්පීඩ් එකෙන් ඔයාලට OS එක on කරගන්න ගේම් එක ලෝඩ් කරගන්න ඕන නම් ඉතින් ඔයාලට මුලින්ම ගන්න SSD එක. ඉතින් ඔයාලට ගොඩක් වෙලාවට ඉක්මනටම තමන්ගේ රාජකාරී කරන කෙනෙක් නම් SSD එක හොඳයි ඉක්මනට වැඩේ කරගන්න. ලයිෆ් ටයිම් එක එහෙනම් ආයු කාලය ගත්තට පස්සේ සාමාන්‍යයෙන් SSD එක ගත්තොත් එහෙම ආයු කාලය කෙටි කියන්න පුළුවන්. ඒකටම හේතුව සඳහන් කරොත් එහෙම SSD එක ඔපරේට් වෙන්නේ ඔයාලට දැවෙන කරන්ට් එකේ විදුලිය ලැබීමත් එක්කනේ ක්‍රියාත්මක වෙන්නේ. ඒකට අපි ගත්තොත් hard drive එකත් hard drive එකකින් විදුලිය ලැබීම තමයි ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි hard drive එකේ යාන්ත්‍රිකව ක්‍රියාත්මක කොටසකුත් තියෙනවා. අපි SSD ගත්තොත් මේක සම්පූර්ණයෙන්ම විදුලියෙන් ක්‍රියාත්මක වෙන සර්කිට් එකක් විතරයි අඩංගු වෙන්නේ. ඉතින් hard drive ගත්තොත් hard drive එකේ අපි ගත්තොත් එහෙම මම ඔයාලට කලින් කතා කරා වගේ යාන්ත්‍රිකමය කොටසකුත් තියෙනවා. ඒ යාන්ත්‍රිකමය කොටසකුයි විද්‍යුතින් ක්‍රියාත්මක පුංචි සර්කිට් එකකුත් තමයි hard drive එකේ හැකතු වෙන්නේ. එතකොට ලොකු කරන්ට් ෂොක් එකක් වගේ එහෙම ගොඩක් වෙලාට hard drive එක data recovery කරන්න ලේසි. ඒකට ප්‍රධාන හේතුව තමයි සර්කිට් එක සමාන සර්කිට් එක රීප්ලේස් කරලා hard drive data recovery කරන්න පුළුවන්. එහෙම නැත්නම් hard drive එකක් මොකක් හරි වෙන ප්‍රශ්නයක් උදාහරණයක් විදිහට බිමට වැහිලා නැත්නම් ගිනි ගැන පිච්චුනොත් එහෙම ඔයාලට පුළුවන් hard drive එක නිෂ්පාදිත කම්පැනි තමයි උඩට ඕන නම් ගිහිල්ලා ඔයාලට වැදගත්ම data එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ විදිහට ඒකේ plates මාරු කරලා ආයෙ වෙනම hard drive එකට import කරලා මේකට ඉතින් අපි ඒක තනියෙන් කරන්න බැරි වැඩක්. මොකද ඒක කරන්න අදාළ මව් සමාගමටම ගෙනියනවා hard drive එක. උදාහරණ විදිහට WD hard drive එක recovery කරනවා plate මාරු කරනවා යාට WD company එකට ගෙනියනවා තායිලන්තේ. ඉතින් මේ ගිහිල්ලා ඒගොල්ලෝ කියන පිරිවැයට ඕලන්ට සම්බන්ධ කරගෙන ඒ දේවල් ටික කරගන්න ඕන. අපි SSD එක ගත්තොත් එහෙම ඒකේ හත්පසින්ම වෙනස්. SSD එක ඔපරේට් වෙන්නේ හරියට නිකන් pen drive එකක් වැඩ ගන්නවා වගේ. ඔයාලා දන්නවා ඉතින් pen drive එකක් chip drive එකකින් පාවිච්චි කරන මොබයිල් ෆෝන් වල දාන SD card එකකින් වලට තියෙන සාමාන්‍යයෙන් හිටි ගම SD card එක chip එකකින් පිච්චිච්ච ගම මේකේ තියෙන data එක ගන්න බෑ. ඒකට ප්‍රධාන හේතුව තමයි මේක විදුලියෙන් විතරයි ක්‍රියාත්මක වෙන්නේ. හරියට තියෙන පොඩි flash memory එකක් වගේ එකක්. ඉතින් SSD එකත් එහෙම තමයි. ඉතින් මේක පොඩ්ඩක් expand කරලා ටික ලොකුවට හැදුවට මේකේ ක්‍රියාකාරීත්වය හරියට මේ වගේ තමයි. ඉතින් මේක පිච්චුනොත් මේකේ data recovery කරන්න බැරි තරම්. මොකද ගොඩක් පොඩි පොඩි chips තියෙන ඒවා පිච්චුනොත් එහෙම සාමාන්‍යයෙන් data recovery කරන්න අමාරුයි. ඉතින් මේකේ අපි ඊළඟට කතා කරමු මේ දෙකේම උෂ්ණත්වය ගැන. අපි කියන්නේ games play කරනකොට මොකද workload වැඩක් කරනකොට මේ උෂ්ණත්වයත් එක්ක මේකේ ක්‍රියාකාරීත්වය. අපි hard drive එක ගත්තොත් එහෙම hard drive එක සාමාන්‍යයෙන් ඔපරේට් කරන උෂ්ණත්වය ගැන කතා කරලා සාමාන්‍යයෙන්
සෙල්සියස් 30 ගණන් 40 ගණන් වලින් සාමාන්‍ය hard drive එකක් වැඩ කරනවා games play කරනවා 50 ගණන් වෙද්දී උනත් ප්‍රශ්නයක් නැතුව සාමාන්‍ය lag නැතුව වැඩක් කරගන්න පුළුවන් අපිට hard drive එකක් ටිකක් වෙලා සමහරවිට online පොඩ්ඩක් වෙලා ගියා ඒ උනට ටිකක් වෙලා ටක් ගාලා ඒක ටක් ගාලා ඒකේ තියෙන අර මෙකැනිසම් පාර්ට් එකත් එක ගොඩක් ස්පීඩ් එකෙන් ඔයාගේ hard drive plates කරගෙන සාමාන්‍ය යථා තත්ත්වයට පත් වෙනවා අපි SSD එක ගත්තොත් එහෙනම් ඒකට වඩා සාමාන්‍යයෙන් වෙනස් අපි ස්පීඩ් එක වැඩ කරනවා වගේ තමයි මේකේ ක්‍රියාකාරීත්වය ගතින් ගත්තොත් එහෙම සමහරවිට ස්ටක් වුණොත් එහෙම ගොඩක් වෙලාවට අපිට PC එක shut down කරලා ආයෙ on කරන්න වෙනවා ඉතින් ඒකේ ප්‍රශ්නත් වෙනවා ඉතින් එහෙම නැත්නම් අපි power button එක press කරගෙන on කරන්න ගියාම සමහරවිට SSD එක පිච්චෙන්න අවස්ථා නැතුව නෙමෙයි ඉතින් ඒ වගේ රිස්ක් එකකුත් තියෙනවා ඉතින් ඔය දේවල් එක්ක SSD ඔපරේටර් උෂ්ණත්වය කතා කරද්දී එහෙම SSD ඔපරේටර් උෂ්ණත්වය ගොඩක් වැඩි සාමාන්‍ය 100ට 60 උත් පයින් අවස්ථා නැතුව නෙමෙයි ඒක නිසා තමයි ඔයාලා SSD එක යූස් කරනකොට ගොඩක් අර SATA SSD වල නම් වටේ බෑක් කවර් එකක් එනවා M.2 NVMe මවුන්ට් කරනවා නම් ඔයාලා මදර්බෝඩ් එක ගොඩක් අර මදර්බෝඩ් එකේ වෙනම හීට් සින්ක් එකකුත් එනවා එළියෙන් සාමාන්‍යයෙන් පොඩි බෝඩ් වල එන්නේ ටිකක් හොඳ මදර්බෝඩ්ස් වල නම් හීට් සින්ක් එකක් එනවා Asus B450ක් B560ක් වගේ මදර්බෝඩ්ස් වල එනවා ඒකට ප්‍රධාන හේතුව මේ SSD ඔපරේටර් එක ලොකු උෂ්ණත්වයක් පවතින හින්දා මේ උෂ්ණත්වය වැඩිවීමත් එක්ක මේක තියෙන මේ සර්කිට් එක පිච්චීමේ සම්භාවිතය වැඩි. ඒ කියන්නේ සර්කිට් එක ලයිෆ් ටයිම් එක අඩු වෙන සීමාවත් වැඩි මේ ඕල්රෙඩි හීට් වීමත් එක්ක. ඒක නිසා තමයි මම අර කලින් කිව්වේ hard drive එකක ලයිෆ් ටයිම් එක ගොඩක් අට SSD වලදී වැඩි. ඉතින් ආ ලෝන් ටයිම් ඔයාගේ data ටිකක් ගබඩා කරලා තියාගන්න. උදාහරණයකට වගේ photos, movies, වගේ films, movies, photos වගේ දේවල් ගබඩා කරලා තියාගන්න. ඔයාලට මෙතනදි පාවිච්චි කරන්න පුළුවන් hard drive එක. ඉතින් ඒකෙන් තමයි ඔයා ගොඩක් කරලා rendering වැඩක් කරනවා. උදාහරණයක් විදියට Windows install කරලා ඔයාගේ rendering වැඩ Photoshop වගේ photo edit කරගන්න. ඉතින් මේ වගේ අවස්ථාවක් දැන් game එක play කරනවා. ඉතින් මේ වගේ වෙලාවට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් SSD. හරියට ගොත් එහෙම සාමාන්‍ය PC එකක් run කරනකොට සාමාන්‍යයෙන් අපි C drive එක විදියට දාලා තියෙන SSD එක ඒකෙන් තමයි storage device එක අපි කියන්නේ store කරන partition එකදී අපි use කරන D drive වලින් ඉඳන් පාවිච්චි කරන අනිත් drives වලට අපි පාවිච්චි කරන්නේ එලින්ම hard drive එක. ඉතින් ඕකයි සාමාන්‍ය අපි ගොඩක් වෙලාවට PC ගොඩක් කට්ටිය හනෝනේ ඇයි SSD විතරක් නොදා සමහර කට්ටිය නේ hard විතරයි දාන්නේ නැත්නම් SSD hard disk එකම දාන්නේ කියලා. ඒක තමයි සාමාන්‍ය අපි පාවිච්චි නොකර ඉන්න හේතුව. ඉතින් ගොඩක් වෙලාවට අපි SSD විතරක් PC එක පාවිච්චි කරන්න යන්නේ. ඒකට එක හේතුව තමයි SSD එක තියෙන ඔන්නෝයි ගැටලුවත් එක්ක. ඉතින් මේ ගැටලුව සමහර වෙලාවට ලංකාව වගේ රටක ජීවත් වෙනවා නිතරම වෙලා දකින්න තමයි විදුලි කප්පාවු. ඉතින් හදිසියෙම විදුලිය නැති වැඩක් කරගෙන විදුලිය යනොත් එහෙම ඒකට වෙන්න පුළුවන් හානිය වැඩි නිසා තමයි ගොඩක් වෙලාට SSD හිම ගොඩක් කටි පිච්චිලා තියෙන්නේ. ඉතින් ඔය දේවල් එක්ක වාගේ මේ කාලෙත් එක්ක පාවිච්චි කරන ගොඩක් මෙයාට සූටබල් වෙන්නේ හොඳ තත්ත්වයේ hardware එක සහ ටිකක් මිලෙන් අඩු SSD එකක් පාවිච්චි කරන. ඉතින් මම දැකලා ගොඩක් කට්ටිය 500GB SSD 1TB වගේ SSD පාවිච්චි කරනවා. කිසිම hard drive වගේ backup යන ඒකේ හොඳ දෙයක් මේ පුළුවන් තරම් වගේ data backup කරගන්න hard drive එක වගේ use කරන්න. ඉතින් මම අද වීඩියෝ කෝල් කියලා දුන්නේ මේ hard drive සහ SSD අතර වෙනස සහ ඉතින් ඔයාලා ගොඩක් අය මේකෙන් අහුවෙ හින්දා මේ වීඩියෝ එක කරන්න. ඉතින් තව දෙයක් මතක් කරන්න ඕනේ SSD එක ගන්න SSD වල මිල ගන්න සාමාන්‍ය hard drive එකකට වැඩි ටිකක් වැඩි. ඉතින් තව එකක් තමයි පුළුවන් තරම් branded SSD වලට යන්න Chinese SSD වලට යන්නේ නැතුව. ඉතින් මේ වීඩියෝ ගැන මොකද මේ වීඩියෝ හොඳ තවත් වලට බලන්න share කරන්න මතක් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න YouTube channel subscribe කරලා එකතු වෙනත් මතක් කරන්න. එනති හැමදාම අලුත් වීඩියෝ එකක් ඔයාලන්ට සුබ දවසක්.